මේ ගම්මඩුවට මඩුව සූදානම් කර තිබෙන අවස්ථාව කැපී පෙනෙන ලෙස ගම්මඩුව සරසන්නේ ස්වභාවික අමුද්‍රව්‍ය උපයෝගී කරගෙනයි. මෙහිදී සාම්ප්‍රදායික චිත්‍ර ශිල්පියාගේ සිත්කම් සහ වර්ණ ගැන්වීමේ අපූර්වත්වය ඉතා අපූර්වට විඳ ගන්නට පුළුවන්. ඇත්තල පැහැති කෙසෙල් පතුරු, ගොක්කොල, ඒ වගේම කොළ පැහැති කොළ වර්ග භාවිතා කිරීම නිසා අනෙක් අතට කැටයම් ශිල්පියාගේ මේ කැටයම් කර්මාන්තයනොත් ඉතා අපූර්ව විදියට ගම්මඩුව අලංකාරවත් කරගන්නවා. ස්වභාවික දේවල් තමයි ගම්මඩුවට යොදාගන්නේ මේ සිරිත් ප්‍රකාරව. මේ පේනවානේ මේ තියෙන්නේ තැඹිලි වලු තියෙන කුන්දිරා වලු, තැඹිලි වලු, ගින් වලු, ඊට පස්සේ දෝතලු, මේ ස්වභාවික දේවල් කලෝක්, ඒ වගේම තමයි කෙසෙල් ගස්, මේ සියලු දේවල් වලින් මඩුව සරසනවා. මඩුව සැරසීමත් එක්කම හැන්දෑමානෙන් උදා වෙන දේ තමයි කප කපාගෙන ඉන්න ඕනේ. ඒක චාරිත්‍ර. මේවා ලහි පිට සිද්ධ වෙන්නේ. එතකොට මේ කපුරාලවරු උදව් කරුවන් සියලු දෙනා ලහි ලහියේ තම තමන්ගේ දේව රාජකාරී වතාවත් කරනවා. මේ මඩුව සූදානම් කරලා තියෙන කප කපාගෙන මේ පිළිවෙත සඳහා. ගම්මඩුව සඳහා කප කැපීම සම්ප්‍රදායානුකූලව කපුපත්තිනිගේ මූලිකත්වයෙන් සිදුවන්නේ. මෙහිදී සියලු දෙනා පේලු පෙරහැරකින් අදාළ ස්ථානයට පැමිණ බෙර දවුල් වයා, ඒ වගේම තමයි ගම්බාර පූජාවක් ලෙස පත්තිනි මෑණියන්ගෙන් අවසර ඉල්ලමින් සිදු කරන්නේ නැකත් වේලාවකට අනුව කිරි ගහකට එකවර කිටීමෙන් පසුවයි. ඊට පසුව කපා ගන්නා වූ කප මොනම විදියකටවත් බිමට දමන්න නැතුව ඉතා ගෞරවයෙන් පහත් කර ගන්නට ඕනේ. ඉන් අනතුරුව තමයි කප අදාළ කොටස් බියත් ක්‍රමයට මැනගනු ලබනවා. ඒ බියත් ක්‍රමයෙන් පසුව තමයි කප පේ කර ගැනීමක් සිදු කරනවා. එයත් චිරාගත පිළිවෙත් අනුව සිදුවන්නේ. ඊන් අනතුරුව තමයි සුදු රෙදි කඩකින් කප බැඳීමක් කරනවා. මේට කියනවා පිරුවට දවටනවායි කිය. කප පිරුවට දවටලා ඊට පස්සේ පන්දම් පාලි පවත්තලා පෙරහැරකින් නැවතත් ගම්මඩුව පවත්තන ස්ථානයට රැගෙන ආ යුතු වෙනවා. පේලි පෙරහැරකින් රැගෙන කප යහන්ගත කිරීම සිදුවන්නේ චාරිත්‍රානුකූලවයි. එයින් අනතුරුව කප පේ කර ගැනීම, කප සඳහා යාතිකාවන් කිරීමත් කපුපත්තිනි අතින් සිදු කළ යුතු වෙනවා. මේ නික්විතුව ගම්මඩුව සාර්ථක වේවායි කියා කප කණුවේ පඳුරු බැඳ ඊට පසුව පොල් ගෙඩියක් බිඳ සාම්ප්‍රදායානුකූලව පත්තිනි අවසර යැදීමක් සිදු කරනවා. මාත්‍රා පහ නැටීම ගම්මඩු ශාන්ති කර්මයේ පිළිවෙතක්. මේ මාත්‍රා පහ නටන්නේ මාතර දෙනිපිටිය කිරිනුග දේවස්ථානයේ. කිරිනුග දේවස්ථානයේට දෙවර්ෂයකට වරක් උඩපිල යටපිල මේ විදියට ඇවිල්ලා ගමේ ඇත්තෝ මේ ශාන්ති කර්ම පිළිවෙත් කරනවා. ඒ ශාන්ති කර්ම පිළිවෙතේ වැදගත්කම තියෙන්නේ ගම්මඩු ශාන්ති කර්මයත් එක්කම පොරපොල් කෙලියක් පැවැත්වීම. පොරපොල් පූජාවත් දින 7ක් පුරාවටම පවත්වාගෙන යනවා. දින 7ක් පොරපොල් පිටිය පවත්තලා ඒ පොරපොල් පිටියත් එක්කම ගම්මුන්ට, ඒ වගේම තමයි ගහකොළ සතා සීපාවට, අස්වැන්න වැඩිවීමට, ලෙඩ දුක් සියල්ල දූරින් භූත වේලා දරු පරම්පරාවන්ගේ චිරජීවන ප්‍රාර්ථනා සියල්ල ඉෂ්ට සිද්ධ වෙන්න කියලා ගම්මඩුවක් නැටීමත් කරනවා. බොහෝ වෙලාවට අපිට පොරපොල් පිටියන් දැක ගන්න පුළුවන්. ගම්මඩුත් වෙනම දැක ගන්න පුළුවන්. හැබැයි පොරපොල් පිටියත් ගම්මඩුවත් එකට පෑහුණු අපූර්වත්වයක් මෙහි තිබෙනවා. එතකොට ඒ විශේෂත්වයත් එක්කම අද පවත්වන මේ වතාවත් කොයි වගේද? මේ වතාවත් කියන්නේ දැන් දකුණු පළාතේ මාතර සම්ප්‍රදායට අනුකූලව අං
ඇදීමේ චාරිත්‍රයත් එක්ක අම්පිටිය කියන ඒ නමින් හඳුන්වනවා ඒ ශාන්ති කර්මය. පොරපොල් ගැසීමත් එක්ක පොරපොල් පිටිය කියන නමින් හඳුන්වනවා. ඊට අමතරව මම හිතන්නේ ලංකාවේ මේ වැදගත්ම මේ ශාන්ති කර්ම රාශියක් තියෙන දකුණු පළාතේ අංපෙටිය, පොරපොල් පිටිය, අම්මඩුව, ගම්මඩුව, දෙවොල් මඩුව, මහබාගේ මඩුව, කප්පින්දුම් මඩුව කියන මේ දේව ශාන්ති කර්ම රාශියක් තියෙන ප්‍රදේශයක් තමයි මේ මාතර සම්ප්‍රදායේ දක්ෂිණ දේශීය මේ ප්‍රදේශය. ඉතින් දැන් මෙහිදී අපි කරන්නේ පොරපොල් ගහලා කරන නිසා පොරපොල් පිටිය කියලාත් මේක හඳුන්වනවා. පරම්පරාවෙන්ම එන සලඹ අයිති සලඹ පරම්පරාවෙන් උරුම වුණු පරම්පරා ගණනාවකින් පවතින කපුපත්තිනිවරු පියාගෙන් පුතාට හලඹ අයිති වුණු උරුම වුණු පිරිසක් තමයි මේ දකුණු මාතර සම්ප්‍රදායේදී ශාන්ති කර්ම පවත්වන විශේෂයෙන් වෙනත් කිසිම කෙනෙක් ඒ ප්‍රධාන හලඹ වල වැඩ කටයුතු කරන්නේ නැහැ. පත්තිනි හලඹ ගම්මඩුවට වැඩම කරවීම අනිවාර්ය අංගයක්. එයින් පත්තිනි දේවිය ගම්මඩුවේ වැඩවසනවායි කියන එක විශ්වාසයක් වන අතර සංකේතයක් වෙනවා පත්තිනි හලඹ ගම්මඩුවේ වඩමවා එයට පූජා උපහාර පැවැත්වේ. කපුපත්තිනි පමණක් නොවේ පත්තිනි මඩුවේදී නැත්නම් මඩු ශාන්ති කර්මයේදී සපුරාම වර්ණ ගැන්වීම සිදු කරන්නේ කහ පැහැයෙන්. ඒ තමයි පත්තිනි දේවියගේ වර්ණය වන ලා කහපාටින් යුක්තව මඩුව සරසා ගැනීම කරන්නේ පත්තිනි පූජාවක් හැටියටයි. මේ පරම්පරා උරුමයත් එක්කම මේ ගම්මඩු ශාන්ති කර්මවල දකින්න පුළුවන් වූ විචිත්‍රතා තියෙනවා. නැටුම්, ගැයුම්, බැයුම් වල විචිත්‍රතා තියෙනවා. අපි දැනගමු ඒවා කොයි වගේද කියලා. පහතරට සම්ප්‍රදාය ගත්තම විචිත්‍රත්වයෙන් බොහොම වැඩි සම්ප්‍රදායක්. මේ ගම්මඩු ශාන්ති කර්මයේදී මූලික චාරිත්‍ර වාරිත්‍ර සියල්ලක් ඉෂ්ටේද කරන්නේ මේ කපුපත්තිනිවරු කියන පිරිස. ඒ අය තමයි මූලික වෙන්නේ. ඊට අමතරව මේකට අදාළ වන යක්දෙහි නර්තන කොටස් කරන පිරිස. ඊළඟට බෙරවාදන කරන ශිල්පීන්, බෙරවාදන කරන පිරිස. ඊට අමතරව මේ විශේෂත්වයක් තියෙනවා වට්ටාඩි මහත්තුරු. උඩුපිල යටිපිල ප්‍රධානියෝ දෙන්න. මේ කියන සමූහයක්ගේ එකතුවක් විදිහට මේ ශාන්ති කර්මය පවත්වන්නේ. මේ විචිත්‍රත්වය ගැන කතා කරද්දී ලංකාවේ සම්ප්‍රදායන් පහතරට සම්ප්‍රදායේ බෙන්තර, රයිගම, මාතර සහ සියනෑ කෝරළ වශයෙන් බෙදිලා ගියාට මේ සෑම සම්ප්‍රදායකම මේ අනු සම්ප්‍රදායකම විශේෂත්වයක් තියෙනවා. එකකට එකක් වෙනස්. විශේෂයෙන් මාතර සම්ප්‍රදායේ නර්තන ශෛලිය, ගායන ශෛලිය, වාදන ශෛලිය මේ කියන සියලුම දේවල් වෙනස්. මෙහිදී අපි මූලිකත්වය දෙනවා ගායනා විදිවලට. මොකද පෙර සිට පැවතින ආකාරයට සේරමාන නිරින්දාට දින 7ක් ගායනා කරපු යාග සෝමසාන්තියක් ගැන තමයි යාග සාහිත්‍යය කියවෙන්නේ. ඒ අනුව මෙහිදී චාරිත්‍රවලට සහ ගායනාවලට මූලික තැනක් අපි ලබා දෙනවා. මේ මූලික තැන ලබා දෙන අතරම තෙල්මේ නර්තනය, 12 පෙළපාලිය, ගිනි යකුම අපි රයිගම සම්ප්‍රදායේ දෙවොල් කියලා හඳුන්වන එක අපි මෙහිදී ගිනි යකුම කියන සම්ප්‍රදාය ගරා නැටීම මේ වගේ විචිත්‍ර නර්තනාංග විශේෂයෙන් තියෙනවා. විශේෂයෙන්ම මාත්‍රා පහ නර්තනය කියන කොටස. මේ සියලුම දේවල් ගායනා කරමින් නර්තනය කරන පද කොටස්. ගම්මඩු ශාන්ති කර්මයේ සියලු කාර්යයන් සිදුවන්නේ දෙවි දේවතාවුන්ට පින් දෙමින් බෞද්ධ සම්ප්‍රදායට අනුව පංචශීලයේ පිහිටීමත් සිදු වෙනවා. ගම්මඩුවට පත්තිනි බාර ඔප්පු දීමත් ඒ අනුව සිදු කළ යුතුයි. උඩුපිල යටිපිල වට්ටඩි වරුන් දෙපළ
මේ විදියට උඩුපිලත් යටිපිලත් සමාජිකයන් සියලු දෙනා එකතු කරගෙන ගම්මඩු භූමියට එනවා. මේ පිළිවෙත් අනුව ගම්මඩු භූමියේදී පොරපොල් ගැහිමක් සිද්ධ කරනවා. ඊට පස්සේ හෝයපුරේ හෝයා කියලා සන්තෝෂේ පළ කරනවා. මේ සන්තෝෂේ පළ කරනකොට උඩුපිල වේවා යටිපිල වේවා දිනන පිල කිසියම් පිලක් වේවා ඒ සියලු දෙනාම හෝයපුරේ හෝයා කියලා සතුට පළ කර ගැනීමයි කරන්නේ. ඒකට හේතුව තමයි ගම උඩුපිල යටිපිල විදියට දෙපිල බෙදන්නේ පත්තිනි පූජාවක් අරමුණු කරගෙන. පත්තිනි පූජාවේදී අරමුණ වෙන්නේ ගමේ සස්සිකත්වය. ගමේ පවභෝග සත්‍යක වීම හරකබාන දීපල වතුපිටි දුවා දරුවන්ගේ සියලු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වේවායි කියන ප්‍රාර්ථනාව තියෙන. රැයක් පහන් වනතුරු ගම්මඩුවකදී දෙවොල් බෙර වාදනය කිරීම පහතරට සම්ප්‍රදායට අනුව සිදු වුණත් ඒ තා දුෂ්කර කාර්යයක්. මෙහිදී ඔවුන්ගේ හැකියාවන් ඒ වගේම ගුරුකුල සම්ප්‍රදායන් එකිනෙකට තියෙන අනන්‍යතාවයන් ප්‍රකාශ කරන අතරම පසුව පඳුරු දීමෙන් බලා සිටින්නන් ඔවුන් තුටුපහටු කිරීමත් සිදු කරනවා. පුරාණයේ සිට පැවතෙන චාරිත්‍රයක් මේ ඉෂ්ට කරන්නේ. ගම්මඩු ශාන්ති කර්මයේදී පන්දම් පාලියක් දැක ගැනීමට පුළුවන්. මෙහිදී පන්දම්කරුවන්ගේ ගුරුකුලයන්ට අනුව පන්දම් ශිල්ප දැක්වීමත් සිදු කරනවා. ඒ වගේම බෙරකරුවන් හා ශිල්පීන් අතර අවකැපෙන කතා කීමින් විහිළු තහළු කතා කීමින් දෙබස් කතනයත් එක්කම නරඹන්නන්ගේ නිදිමත දුරු කිරීමත් සිදු කරනවා. අවුරුදු දෙකකට වරක් උදා වෙන මේ ජන රඟ මඩලේ අසිරිය දුවා දරුවන්ට කියා හදා දීමත් ඒ ඇත්තන්ගේ උරුමයක්. ඒ හින්දා තමයි මේ අම්මලා අත දරුවෝ කරපින්නගෙන ඇවිල්ලා. දැන් නම් පාන්දර ජාමයක් උදා වෙලා. ඒ වුණත් මේ දරුවන්ට මේ දේවල් කියලා දෙනවා. මොකද ඇසින් දැකීම විඳීම කියන දේවල් එක්ක තමයි මේ ජන උරුමය අපිට ගලාගෙන එන්නේ. ඒ ගලාගෙන එන එකත් එක්ක තමයි මේ දරුවන්ට ගමත් ගමහා බැඳුණු සංස්කෘතියත් ඒ සංස්කෘතියේ අපූර්වත්වයත් බිඳ ගන්න පුළුවන් වෙන්නේ. ගම්මඩු ශාන්ති කර්මය ආරම්භයේ සිට අවසානයේ දක්වාම සෙත්කම් කිරීමයි අරමුණ. ඒ සෙත්කම් අතර දෙවොල් සම්ප්‍රදායට අනුව විවිධ නර්තන විචිත්‍රාංග ඉදිරිපත් කරමින් නරඹන්නන්ගේ ආකර්ෂණය ලබා ගනිමින් ඔවුන්ගේ සිත් තුළ තෙරපී තියෙන විවිධාකාර දුක්ඛ දෝමනස්යන් පළවා හැරීමත් එක් අරමුණක් වෙනවා. ඒ සඳහා හොඳම ආකර්ෂණයක් ලබාගත හැකි සම්ප්‍රදායික පිළිවෙත වන්නේ පන්දම් පාළියේ විචිත්‍රාංග ඉදිරිපත් කිරීම. අතින් එක තොම්බෙන් දාන්න ඕන. එක අතින් දෙකන්නේ? ඔව් එක අතින් දෙකට. දාමු බලන්න. මේ පන්දම් පාළි අවස්ථාවේදීද දෙබස් කතනය මගින් හාස්‍ය මතු කිරීමෙන් නරඹන්නන්ට විනෝදයේ සැපීමත් සම්ප්‍රදාය පිළිබඳ යම් අවබෝධයක් ලබා දීමත් අරමුණක් වෙනවා. මේ පිළිවෙත ගම්මඩු පුරාම දැකගත හැකි අපූර්වත්වයක්. ඔය සැම්පල් එක කියන්න. මේ පන්දම උඩ කරකවෙන්න. පන්දම උඩ කරකැවෙනකොට පිච්චෙනවනේ. පන්දම උඩ කරකවෙන්න. ඔහෙ කරකැවිලි බලන්න පන්දම උඩ. බල්ලෙක් කරකවෙන්න. බල්ලෙක්? කෝ බල්ලා? ජ. නෙමෙයි අර උඩ තියෙන පන්දම උඩ ආන්න කරකවෙන්න ඕන. හරි හරි. අයියේ මේ හෙලිකොප්ටර් උඩ මෙහෙම බාන්නේ? අර යන පිටිකන්නට බාන්න. නැත්තම් ඔය කකුල් දෙක උඩ බාන්න. බල්ලෙක් කොහෙද කොහෙද? කකුල් දෙක උඩ. කකුල මුලා. ජූල් කිරි වගේ බීලා බල්ලෙකුට ඉන්න.
අරේ පිළිකන්න තියෙන බාන්න. අර පැත්තට ඔය කොහොම බාන්න බලාගෙන ඉන්නේ හැන්දෑවිලා. යූල් කිරෝ එහෙම නෙමෙයි. එහෙම නෙමෙයි මාරු වෙන්න ඕන. මාරු වෙන්න. ඔව්. මං හිටියේ මේ පැත්තේ කොහොම පන්දම් දෙකට කියලා යනවා. මෙම පන්දම්කරුවන්ගේ දෙබස් කතන රංගනයන් නර්තනයන් ඒ වගේම ආකර්ෂණයන් අනෙක් අතට හෙළ සිංහල නර්තන ශෛලියේ තියෙන අපූර්වත්වය පරපුරෙන් පරපුරට බලා හදා ගැනීමට අවස්ථාව සපයනවා. මේ ගම්මඩුවේදී දේවදානය දෙන්නට ඕනේ. දේවදානය උදෑසන සිද්ධ වෙනවා. ඒ දේවදානය දෙනකොට ගමේ ඉන්න වැඩිහිටියෝ බාල තරුණ මේ සියලු දෙනා එකට එකතු පහදු වෙලා අත්දැකීම් බෙදා හදාගෙන දේවදානය පිළියෙල කිරීමයි කරන්නේ. මෙහිදී ඉතා වැදගත් වෙන දේ තමයි ශීඝ්‍ර නාගරීකරණය වෙනවා. ඒ වගේම තමයි ගම බිඳ වැටෙනවායි කියන සංකල්ප සමාජගත වෙනවා. එතකොට මේ බාල පරම්පරාවට අතීත අත්දැකීම සහ උරුමේ පැවරෙන්නේ නැහැ කියන මැසිවිල්ලක් ගොඩ නැගෙනවා. මං හිතනවා දෙනිපිටි ගමේ ඇත්තෝ ඉතා අපූර්වට ඒකට උත්තරයක් සපයනවා කියලා. විශේෂයෙන්ම මේ වැඩිහිටි උදවිය. එතකොට අපේ අත්තම්මලා අත්තප්පලා මේ හැමෝම ඇවිල්ලා බාල පරම්පරාවට කියනවා දේවදානයක් පිළියෙල කරන්නේ කොහොමද කියලා. මේක සුද්ධ වූ කටයුත්තක්. දේවදානයක් දෙනවා කියන එක සුද්ධ වූ කටයුත්තක්. ඒ කටයුත්තේදී බාලයන්ට තරුණයන්ට මේ අත්දැකීම් කියලා දෙනවා. පරපුරෙන් පරපුරට මේ විදියට මේ අත්දැකීම් ගලාගෙන එනකොට ඊළඟ පරම්පරාව මේ අතීත සම්ප්‍රදාය සහ මේ සංස්කෘතියේ අභිමානය කියන දේ හරි අපූර්වට අත්විඳිනවා. ඒ අත්විඳින්න එක අද දවසේ කෙනෙකුට මවිතයක් විස්මයක් විදියට පෙනෙන්න පුළුවන්. හැබැයි ඔබ ඇවිල්ලා බලන්න පුළුවන් නම් මේ ගමට ඉතා අපූර්වට දැක ගන්න පුළුවන් මොනතරම් නම් හැඟීමකින් මේ පිරිස එකට එකතු වෙලා මේ කටයුත්ත කරනවද කියලා. පත්තිනි දේව සම්ප්‍රදායට අනුව වයස අවුරුදු 14ට අඩු සියලු දරුවන් අයිති වෙන්නේ පත්තිනිට. ඔවුන් හඳුන්වන්නේ පත්තිනිගේ දරුවන් හැටියට. ගම්මඩුවට ආවට පසුව කන්‍යාවියන් දෙපළක් කපුපත්තිනිට මෙවිදියට සෙත් පතන්නේ පත්තිනි මෑණියන්ගේ සෙත්කම් සියල්ල ගමට රටට උදා වේවා යන උදාර හැඟීම. මලලේ සුරඹ වරකම් ඔප්පල්ලා පත්තිනේ කුලනි සලු වෙඩි එක් වරක උපන්නා පත්තිනේ වරක උපන්නා එවලේ මෙවලේ සත් මෙලේ වර අඹෙන මේ ආකාරයෙන් විවිධ පත්තේ පූජා නර්තනාංග හා දෙවොල් නැටුම් සිදුවන අතර කෙමෙන් රැය පහන් වෙනවා. බොහෝ ගෞරවාදරයෙන් පත්තිනි පූජාවක් ලෙස තැන්පත් කළ හළඹ යළිත් වැඩබිවීමක් සිදු කරනවා පසුදා අලුයමි. ගම්මඩුව හමාර කිරීමත් මඩු සෙත්කම් හා ඒ ගුරුකුල සම්ප්‍රදායන්ට අනුකූලව සිදුවන්නක්. මෙහිදී යාතිකාවන් කිරීම, හළඹ වැඩවීම වගේම ගම්මඩුවේ තියෙන විචිත්‍ර අංග ඉවත් කිරීමක් සිදු කරනවා. විචිත්‍ර අංගයන් අදහස් කරන්නේ දේව රූප පිළිවෙලකට ඉවත් කිරීම. මේ ගම්මඩුව හමාර කරන්න සූදානම් වෙන වෙලාව පත්තිනි හළඹ වඩම්මලා මේ ගම්මඩු ශාන්ති කර්මය අවසන් කිරීමට සූදානම් වෙනකොට ඊළඟට එළඹෙන්නේ ගරායක් නැටුම. ඒ වගේම තමයි දේව දානයේ දීමේ කටයුත්ත සිද්ධ වෙන්නේ. ඉන් හමාර කරන්න ඕනේ. ඒ හමාර කිරීමේ සන්තෝෂය බෙදා ගන්න තමයි මේ උඩුපිල යටිපිල ගම්බැසි දනා ඇවිල්ලා ඉන්නේ. අතදරුවගේ ඉඳලා අරෝ බලත් වෙච්ච සියලුම දෙනා ඇවිල්ලා මේ විදියට තුටුපහටුව මේ දේව ආශිර්වාද ලබා ගන්නවා. දේව ආශිර්වාද ලබාගෙන අවුරුදු දෙකකට වතාවක් තමයි ගමට මේ අනගේ අවස්ථාව මේ සංස්කෘතික අවස්ථාව උදා වෙන්නේ.
ඒත් එක්කම බැඳුණු බාරහාර පුද පූජා සහ තමුන්ගේ වස්තු දුරු කිරීමේ අභිමානයේ සතුට සහ ජීවිතය අත්විඳීමේ සොම්නත පත්තිනි ආශිර්වාද විඳ ගැනීම හරි අපූර්වට දැනෙනවා. ගම්මඩුව හමාර කිරීමේදී කිරි ඉතුරුම් කටයුත්තක් සිදු කළ යුතුයි. කිරි ඉතිරීමේ ශාස්ත්‍රීයත්වය අරමුණු කරගන්නවත් එක්කම සියලු වස්තු දුරු කිරීම මඩුවේ ඇත්තන්ගේ වස්තු දුරු කිරීම අරමුණු කරගෙන කරායක් නැටුමටයි අවතීර්ණ වෙන්නේ. ගරායක් නැටුමේ කූටප්‍රාප්තිය වන්නේ ගොරකා අතු අතර බැඳ තිබෙන අයිලේ බිඳ දැමීම. මේ අයිලේ පැදීමේදී ගොරකා භාවිතා කරන්නේ විස බීජ හරණය කිරීම අරමුණු කරගෙන සියලු වස්තු දුරු කිරීම යනු සිත හා බැඳුණු සියලු අපවිත්‍රතා ඉවත් කිරීමයි. මෙහිදී වැදගත් වෙන දේ තමයි ගමට සිත් කිරීමත් ගම්මඩුවට සහභාගී වූ සියලු ශිල්පීන්ට සෙත්කම් කිරීමත් අරමුණක් වෙනවා. අයිලෙන් බැසෙන ගරා ගම්මඩුවේ වහලේ කඩාගෙන ගම්මඩුවට ඇතුල් වෙන විට ඔප්පු දීමක් හැටියට නැතිනම් පඳුරු දීමක් හැටියට අල්ලසක් පිරිනැමීමෙන් මේ මඩුව කැඩීම නතර කර ගැනීමත් සම්ප්‍රදායයි. කමන්නේ. දැන් ඉතින් මම බහින්න ඕන නම් මොකෝ. මගේ ඉල්ලී සේනම ඉටු කරන්න ඕන. අම්මා මේ සාහෙන්නේ වටේ තනක් තියෙනවා. ඒ මාත්‍යෝ අවුරුදු දෙකකින් ආපහු කොන්න සත ලබා දෙන්නද? මේ කරා දේවතාවුන් දොරපෙදෙන් දෙනවයි. ඔව්. එහෙමනම් ඉතින් මට පරිවර්තන ගම්මඩු ශාන්ති කර්මයේ අවසන් චාරිත්‍රය ලෙස ගරායකුන් සඳහා සන්තෝෂම් දොළපිඳේනි ඔප්පු දීමත් අනතුරුව කපුදූරයන්ට දේවදානයේ පිළිගැන්වීමත් සිදු කෙරෙනවා. මෙහි අවසන් අධීරයේ ලෙස ගම්මුන්ට දේවදානයේ පිරිනැමීම ජන සම්මුති පිළිවෙතක්. මේ දේව ආහාරය ඉතා සතුටු සිතින් භුක්ති විඳින්නේ ජීවිත ආශාවන් පෙරදැරි කරගෙන අනෙක් අතට මේ ගම හා බැඳුණු මහා සංස්කෘතික සම්ප්‍රදායක් පරපුරෙන් පරපුරට පවත්වාගෙන යාමේ අභිලාෂයත් එක්කම.